සුබ සම්භාවක්. ගෙවෙන දවසේ උණුසුම්ම පුවත් මුලින්ම ඔබට කියන ITN ප්‍රවෘත්ති සමගින් මම ශ්‍රීහාන් කනිෂ්කාර්ය සිංහ. මම ගයා ලක්රුවනි. අවධානය යොමු කරමු ප්‍රධාන පුවත් සිරස්තල වෙත. දූෂණ වංචාවලින් තොර වැඩ කරන වර්ෂයක් බවට නව වසර පත් කරගත යුතු බව ජනපති පවසායි. උතුරේ ගම් වතුරින් හානියට පත් කුමරු සඳහා වන්දි. කොළඹ වරාය බහාලුම් ඒකක මිලියන 7ක් මෙහෙයවයි. කුඩු කිලෝ 200ක් සමග බංගලාදේශ ජාතිකයෙකු අත්අඩංගුවට. එක්සත් ජාතික පෙරමුණට එන සංවිධායකවරුන්. බංගලාදේශ මැතිවරණයෙන් ෂීක් හෂීනාට විශිෂ්ට ජය. දෙදහස් දහනවය වසර දූෂණ සහ වංචාවලින් තොරව වැඩ කරන වර්ෂයක් බවට පත් කර ගැනීමට සියලු දෙනා එක්ව කටයුතු කළ යුතු බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා. දළදා සමිඳුන් වැඳ පුදා ගැනීමෙන් පසු මාධ්‍ය වෙත අදහස් දක්වමුනි ජනාධිපතිතුමා මේ බව කියා සිටියේ. महानूर श्री दलदा मालिगाव वेत पेमिनी जनाधिपति मैत्रीपाल सिरिसेन वेतुमा दलदा वहांसे वेदपुदागिन आगमिक वतावात्वल निरतवुना अनतरुव जनाधिपतितुमा मल्वतु पार्शवे महानायक अतिपूज्य तिब्बटुवावे श्री सुमंगल स्वामीन वहांसे बहदक सुवदुक विमसा पिलिसंदरक निरतवुना उन्वहांसे मेहिदी सेत्पिरित सज्जायना करमिन जनाधिपतितुमा वित उदावन नववसर वेनुवेन आशीर्वाद पलकला अस्किरी महानाहिमियन विदिस्गतव सिरिन बेविन अस्किरी गेडिगे रजमहा विहारे वेतगे जनाधिपतितुमा अस्किरी अनुनायक पूज्य वेडरुवे उपाली नाहिमियन बहदक केटी पिलिसंदरक निरतवुना उन्वहांसेद सेत्पिरित सज्जायना कोट उदावन नववसर वेनुवेन आशीर्वाद पलकला अस्किरी गेडिगे विहारस्थाने अभिनवेन इदिकरिन नवदानशालावे सह पुराविद्या मध्यस्थाने इदिकरिम कटियुतुद जनाधिपतितुमागे निरीक्षणयट लक्कुना लोके दिवुनु वेन संवर्धन वेन रटवल दिस बलपुहाम अपे रटे तियेन मूलिकम प्रश्ने तमयि अपि कोतेक दुरट रट गोडनगंद अवंकद कियन प्रश्नय देशपालन क्षेत्रे गत्ताम नोयकुत कथा बा संवाद साकच्छा एति वेनवा नमुत ए अतरतुर अपि बलन्नट ओने रट वेनुयेन की देनकुवे अवंकभावय सह देशपालनयट अवश्य पवित्रभावय तियेनवद कियन कारणाव ए निसा अपि 2019 वर्षयात नम करला तिबेन्ने मम देशपालन क्षेत्रे तुल कटयुतु किरीमे දූෂණයෙන් තොර වැඩ කරන වර්ෂයක් බවට පත්වීම කියලා ඒ තුල අපි බලාපොරොත්තු වන තිරසර සංවර්ධන ඉලක්ක සම්පූර්ණ කර ගැනීමත් ඒ වගේම යහපත් සමාජයක් ගොඩනැගීමත් මම හිතනවා සෑම කෙනෙකුගේම වගකීම් සහ යුතුකම් ඉටු කිරීම තුල කරන්න පුළුවන් කියලා ඒ නිසා නව වසර වෙනුවෙන් සියලු දෙනාට මම පෙරවන් සරණ පතමින් ඒ වගේම දේව ආශිර්වාද ලැබෙමින් රටන ගන්න ධෛර්ය ශක්තිය වාසනාව ලැබේවායි කියලා ආශිර්වාද කරනවා සුභතනවා नव नाविक हमुदापतिवरया लेस रियर अद्मिराल पियाल द सिल्वा महता पत्कर तिबेनवा ओहु एम तनुतुरट पत्कर एत्ते वाइस अद्मिराल धुरेट उसस किरीमेन अनतुरुवाई श्रीलंका नाविक हमुदावे विसितुंगवेन नाविक हमुदापतिवरया लेसई रियर अद्मिराल पियाल द सिल्वा महता पत्करुनी ए महता जनाधिपति मैत्रीपाल सिरिसेन मेतेतुमा अतिन अद पेरवरुवे जनाधिपति निलनिवसेदी सियपत्वेम लिपिला बागत्ता नव हमुदापतिवरया हेट सेदुरे कटियुतु करनु एति मे अतर नाविक हमुदापति धुरेन हेट विश्राम लबन वत्मन नाविक हमुदापति वैस अद्मिराल सिरिमिबान रणसिंह महताट जनाधिपतितुमा मेहिदी सुभपेतुम एक्कला ए महता धुरेन विश्राम लबन्ने अद्मिराल धुरेट उससवी मग्द समकाई जनाधिपति लेखाम उदयार सेनिविरत्न महता सह आरक्षक लेखाम हेमसिरी प्रणांदु महताद मेम अवस्थावट एक्व सिटिया मुदल हा जनमाध्य अमात्यांचे लेखाम वर्यालिस आचार्य आरएचएस समरतुंग महता पत्कर सिटिनवा ए महता जनाधिपति मैत्रीपाल सिरिसेन मेतेतुमा अतिन अद पेरवर वे सियपत्वीम लिपिय लबा गत्ता ए जनाधिपति निरनिवसेदी नवधुरेट पत्किरीमेन अनतुरुव आचार्य आरएचएस समरतुंग महता सिय अमात्यांचेदी अद पेरवर वेम सिय राजकारी कटयुतु आरंभ कला भंडागार नियोज्य रेखाम एआर देशाप्रिय महता एतलु निलधारेन पिरिसाक मेमवस्तावट सहभागी वुना
මුලතිව්හා කිල්නොච්චි දිස්ත්‍රික් වලට බලපෑ ගං වතුර තත්ත්වෙන් හානියටපත් කුඹුරු සඳහා වන්දි ලබා දීමට කෘෂිකර්ම අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. මුලතිව්හා කිල්නොච්චි දිස්ත්‍රික්කවල වගාහනි සිදු වූ කුඹුරු පිළිබඳ තොරතුරු ලබා ගන්නා ලෙස සහ ගොවින්ට රක්ෂණ වන්දි ලබා දීමට පියවර ගන්නා ලෙස අමාත්‍ය පී හැරිසන් මහතා උපදෙස් ලබා දී තිබෙනවා. ගොවිජන රක්ෂණය මගින් වගා හානියකදී වන්දි මුදල් ලබා දෙන ක්‍රමවේදය අනුව ගං වතුරකදී වගාවට හානියක් සිදු වී ඇතිනම් අක්කරයකට රුපියල් 40,000 බැගින් හෙක්ටයාර එකකට රුපියල් ලක්ෂයක මුදලක් වන්දි වශයෙන් ලබා දීම සිදු වෙනවා. මේ අතර මුලතිව්හා කිලිනොච්චි දිස්ත්‍රික්කවල වගා හානිවලට මුහුණ පෑ ගොවින්ට බිත්තර වී මිලදී ගැනීම සඳහා 150ක සහනාධාරයක් සහ පොහොර සහනාධාරයක් ද ලබා දීමට කෘෂිකර්ම අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. අයහපත් කාලගුණයෙන් පීඩාවටපත් උතුරේ ජනතාවට සහන රැගෙන විශේෂ දුම්රියක් මාතර දුම්රිය ස්ථානයෙන් අද ගමන් ආරම්භ කළා. එම ද්‍රව්‍යාධාර දිස්ත්‍රික් ලේකම්වරුන් වෙත හෙට දිනේ භාර දීමට නියමිතයි. පසුගිය දිනවල ඇදහැළුණු ධාරානිපාත වර්ෂාවත් සමග වවුනියාව කිලිනොච්චිය මුලතිව්හා යාපනයේ ප්‍රදේශවල විශාල පිරිසක් පීඩාවටපත් වුණා. එම ජනතාව වෙනුවෙන් සහන වැඩපිළිවෙල මෙවන විටත් ක්‍රියාත්මකයි. ඊට සහාය දැක්වීම සඳහා ද්‍රව්‍යාධාර රැගෙනයි මෙම දුම්රිය ගමන් ආරම්භ කළේ. බාතර දුම්රිය ස්ථානයේට මෙන්ම දිස්ත්‍රික් ලේකම් කාර්යාලවලට උතුරේ ජනතාවට ලබා දීම සඳහා ද්‍රව්‍යමය ආධාර විශාල තොගයක් ලැබී තිබුණා. බාතර සිට කොළඹ දක්වා ඇති ප්‍රධාන දුම්රිය ස්ථානවලදී ජනතාවට එම දුම්රිය වෙත ද්‍රව්‍යාධාර ලබා දීමට අවස්ථාව සලසා දී තිබුණා. මේ අතර ගාල දුම්රිය ස්ථානයේදීද ද්‍රව්‍යමය ආධාර විශාල තොගයක් මෙම දුම්රිය වෙත ලබා දීම සිදු කෙරුණා. අත්‍යවශ්‍ය ආහාර, සනීපාරක්ෂක ද්‍රව්‍ය, ඖෂධ ඇතුළු ආධාර විශාල වශයෙන් ගාල්ල දුම්රිය ස්ථානයටද ලැබී තිබුණා. බෙබ ද්‍රව්‍යාධාර රැගත් දුම්රිය හිට පෙරවරු 6:30ට කොළඹ කොටුවෙන් ගමන් ආරම්භ කිරීමට නියමිතයි. රාකම, ගම්පහ, වෙයන්ගොඩ, මීරිගම, පොල්ගහවෙල, කුරුණෑකල, ගණේවත්ත, මහව, ගල්ගමුව හා අනුරාධපුර යන දුම්රිය ස්ථානවලදී බෙබ දුම්රියට ද්‍රව්‍යමය ආධාර ලබා දිය හැකි. ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුව හා ජනාධිපති ලේකම් කාර්යාලයේ එක්ව මෙම වැඩසටහන ක්‍රියාවට නංවා තිබෙනවා. මේ අතර උතුරේ ජනතාවට සහන ලබා දීමට දකුණේ ජනතාව පෙළ ගැසීම උතුර දකුණ යාකරන සංහිඳියාවේ නව දාමයක් බව උතුරු පළාත් ආණ්ඩුකාර රජිනල්ඩ් කුරේ මහතා ප්‍රකාශ කරනවා. අද පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ පිළිබඳ කරුණු පැහැදිලි කළා. කරදරයට ව්‍යසනයට පීඩාවට පත්වෙච්ච අවස්ථාවලදී මේ රටේ ජනතාවගේ තියෙන මහා උදාර ගුණයක් ජාති කුල මල පන්ති ආගම් කිසි දෙයක් නොතකා විපතට පත් වූ අයට පිහිට වීමට ඉදිරිපත් වීම. මේ නිසා උතුරේ ද්‍රවිඩ ජනතාවගේ දුකට පිහිට වෙන්න දකුණේ සිට සිංහල ජනතාව සහ අනිකුත් ජනතාව ඉදිරිපත් වී සිටිනවා. මේ වන විටත් මට භික්ෂුන් වහන්සේලා පොරොන්දු දීලා තියෙනවා ඒ සහන රැගෙන එන්නට. ඒ වගේම ආණ්ඩුකාර සංසදය මගින් ඉදිරි කාලයේදී එම ආධාර රැගෙන එන්න බලාපොරොත්තු වෙනවා. හෙට දිනේ යාල් දේවි දුම්රියෙන් පුරවාගෙන ඒ සහනාධාර ගමන් කරන්න තීන්දු කරලා තියෙනවා. මේකට අපට සහයෝගී සහයෝගය දෙන්නේ දුම්රිය සේවක වෘත්තීය සමිතිය මගින්. මේ ආධාර අපි බෙදාහරින්න බලාපොරොත්තු වෙන්නේ කිලිනොච්චි දිස්ත්‍රික්කයටත් මුලතිව් දිස්ත්‍රික්කයටත්. ඒ නිසා මේ ගමන හුදු සහනාධාර බෙදීම පමණක් නොවේ උතුර දකුණ යාකරන සංහිඳියාවේ දාමයක් හැටියටයි අපි කල්පනා කරන්නේ. කොළඹ වරාය බහලු මේකක මිලියන 7ක් මෙහෙවීම සනිටුහන් කිරීමේ උත්සවය ජය බහලු පර්යන්තයේදී අද පැවැත්වුණා. ඒ වරාය නාවික හා දක්ෂිණ සංවර්ධන අමාත්‍ය සාගල රත්නායක මහතාගේ ප්‍රධානත්වයෙන් 2018 වසරේදී කොළඹ වරාය ලොව හොඳම බහලු මෙහෙයුම් වරාය 34 පළමු ස්ථානයට පත් වුණා. සමුද්‍රීය වෙළඳ ව්‍යාපාර තුල අංක 1 ස්ථානයේ ශ්‍රේණිගත වීමටද කොළඹ වරායට හැකි වී තිබෙනවා. මෙම ජයග්‍රහණය ලබා ගත්තේ යුරෝපා සහ මැද පෙරදිග වරාය රැසක් අභිබවමින්. අන්තර් පර්යන්ත මෙහෙයුම් අවබෝධතා ගිවිසුමක් මේ වන විට අත්සන් තබා ඇති අතර එමගින් වරායේ කටයුතු තවත් ප්‍රවර්ධනය කෙරෙනවා. රටේ ප්‍රජාතන්ත්‍රවාදී රාමුව සහ සියලු දෙනාට සාධාරණව තරඟ කරන්න පුළුවන් වාතාවරණය ගොඩ නැගීම මේ වැඩිවීමට එක් හේතුවක් වුණා. ඒක අපි තවත් ශක්තිමත් කරන්න වරාය අධිකාරිය විතරක් නෙවෙයි තවත් පුළුල් සැලැස්මක් වෙළඳ සැලැස්මක් අපිට තියෙන්න ඕනේ. කොළඹ වරාය විතරක් නෙවෙයි ලංකාවේ වරාය පිළිබඳව ලෝකයේ තවත් තරඟකාරී වෙන්න. මෙම අවස්ථාවට වරාය නාවික හා දක්ෂිණ සංවර්ධන අමාත්‍යාංශයේ ලේකම් ආචාර්ය පරාක්‍රම දිසානායක මහතාද එක් වුණා. පුත්තලම නගර සභාවේ නලත්තු අංශයේ ගබඩාවේ ඇති වූ ගින්නකින් එය මුළුමනින්ම විනාශ වී තිබෙනවා. ඒ සමග තවත් පුවත් කිහිපයක් කෙටියෙන්.
මෙම ගබඩාවේ ඉන්ධන සහ තවත් ද්‍රව්‍ය ගබඩා කර තිබුණා. ගින්නෙන් මේ සියල්ලම විනාශ වී තිබෙනවා. නගර සභා සේවකයන් පොලිසිය නාවික හමුදාව සහ යුද හමුදාව එක්ව ගින්න නිවා දැමුවා. නාගරික මන්ත්‍රීවරුන්ද ගින්න නිවා දැමීමට එක්ව සිටියා. විදුලි කාන්දුවකින් මෙම ගින්න හට ගන්නට ඇති බවයි පුත්තලම නගරාධිපති KA බයිස් මහතා ප්‍රකාශ කළේ. හෂීස් මද්‍රව්‍ය තොගයක් සමග ඉන්දියා ජාතිකයෙකු කඩනායක ගුවන්තොටුපලේදී අත්අඩංගුවට ගැනුණා. ඒ කඩනායක පොලිස් මද්‍රව්‍ය විනාශක එකකේ මගින් හෂීස් මද්‍රව්‍ය කිලෝග්‍රෑම් 1යි ග්‍රෑම් 280ක් මොහු රැගෙන විත් තිබුණා. ඒ වටිනාකම රුපියල් ලක්ෂ 20කට අධික බවයි පොලිස් මද්‍රව්‍ය විනාශක එකකේ පවසන්නේ. කප්පම් මුදල් ඉල්ලමින් මරණීය තර්ජන කළ බව කියන සැකකරුවෙකු පෑලියගොඩ දිසා අපරාධ කොට්ටාශයේ මගින් ඉහළ බියන්විර ප්‍රදේශයේදී අත්අඩංගුවටගෙන තිබෙනවා. විවිධ ජංගම දුරකථන අංක ඔස්සේ ඇමතුම් ලබා දෙමින් කිරිබත්කොඩ ප්‍රදේශයේ පදිංචි පුත්කලයෙකුගෙන් සැකකරු රුපියල් ලක්ෂ 30ක කප්පම් මුදලක් ඉල්ලා ඇති බව පොලිසිය පවසනවා. ගංජා ලගතබා ගැනීමේ චෝදනාව මත අත්අඩංගුවටගෙන කටුකස්තුට පොලිස් සිරමැදිරියේ රදවා සිටි සැකකරුවෙකු තමන් ඇද සිටි බැනියමකින් ගෙලවෙරලාගෙන මියගොස් ඇති බව පොලිසිය පවසනවා. සැකකරු 26 හැවිරිදි අවිවාහක තරුණයෙක්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ආසන සංවිධායකවරුන් 25 දෙනෙකු එක්සත් ජාතික පෙරමුණට එක්වීමට කැමැත්ත පළ කර ඇති බව අමාත්‍ය රාජිත සේනාරත්න මහතා පවසනවා. පයාගල ප්‍රදේශයේ පැවති ජන හමුවකදී අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ. අපි ඉදිරියේදී ආයවැලේකණයක් ගේනවා. තමුන්නාසලා මෙතෙක් බලාපොරොත්තු නොවුණු විශාල සහනාධාර තමුන්නාසලට අපි ලබා දෙනවා. දැන් හෙට පවත්වන පුරුතුපත් සාකච්ඡාව 25 දෙනෙක් ඉල්ලා සිටින සංවිධායක. මෙහි ඉන්න ඔක්කොම කට්ටිය අයින් වෙලා මාත් එක්ක එක්ව වෙනවා. ඊට පස්සේ අපි ජයග්‍රහණය කළ මේ රට දියුණු රටක් විදියට තමුන්නාසලගේ දරුවෝ අපි පිටිපස්සේ ඇප්ලිකේෂන් එකක් පුරවගෙන ඉන්නේ නැති තත්වයකට සුසුකම් අනුව රැකියාවල් ලැබෙන රටක් අපි තමුන්නාසල නිර්මාණය කරලා තියෙනවා. පයාගල හිරිගල් ගොඩැල්ල කජිතුව මාර්ගය සහ පයාගල ගල්ලන මුල්ල පොල්වත්ත මාර්ගය සංවර්ධනය කිරීමෙන් පසු විවෘත කිරීම අමාත්‍ය රාජිත සේනාරත්න මහතාගේ මූලිකත්වයෙන් සිදු කෙරුණා. මේ සඳහා වැය කෙරෙන මුදල රුපියල් 14.5ක් පමණ වෙනවා. ගිහි පැවිදි විශාල පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. වත්මන් දේශපාලන තත්ත්වය පිළිබඳව එක්සත් ජනතා නිදහස් සංධානයේ මහලිකම් මහින්ද අමරවීර සහ පාර්ලිමේන්තු මන්ත්‍රී SB දිසානායක මහත්වරුන් අදහස් දැක්වුවා. අපි හැම වෙලාවෙම කියන්නේ අපිට සුමන්දිර මහත්තයා කියන විදිහට නම් අපි කටයුතු කරන්න සූදානමක් නැහැ. ඒ වගේම රටට හානියක් වෙන දෙයකට අපි අත උස්සන්නේත් නැහැ. උතුරු නැගෙනහිර ඒකාබද්ධ කිරීමට අපි අත උස්සන්නේත් නැහැ. හැබැයි අලුත් ව්‍යවස්ථාවක් හොඳ දෙයක් නම් ගේන්නේ අපි හොඳට කල්පනා කරලා හොඳට සාකච්ඡා කරලා අපි විතරක් නෙමෙයි මම හිතන්නේ 225 දෙනාගේ මත හොඳට ඉස්සෙයි කියලා මම හිතන හොඳ දෙයක් නම් වෙන්නේ රටට. රට නරක දෙයකට නම් අපි අපේ අත උස්සන්න බලාපොරොත්තුවක් නැහැ. පුළුවන් තරම් ඉක්මනින් අපිට මහමැතිවරණයකට යන අවස්ථාව දෙනවා නම් ප්‍රශ්න निराකරණය වෙනවා කාගේ කාගේද අපි හිතන්නේ මොනින් පළාත් සභා මැතිවරණය ගන්න එතකොට මේ මැතිවරණයේ ප්‍රතිඵල වලින් රට ජනතාව හා දේශපාලන නායකයෝ දැනගයි ජනතාව කොහෙද ඉන්නේ කියලා ජනතාවගේ දැවෙන ගැටලු පිළිබඳ අවධානය යොමු කරන වැඩ කරන දේශපාලඥයින් අද යුගයට අවශ්‍ය වෙන බව විදුලි බල බලශක්ති හා ව්‍යාපාර සංවර්ධන අමාත්‍ය රවි කරුණානායක මහතා පවසනවා. කොළඹ අඩු ආදායම් ලාභී දරුදරියන්ට අභ්‍යාස පොත් ඇතුළු පාසල් උපකරණ බෙදා දීමේ උත්සවයකට එක්වෙමිනුයි අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ. අඩු ආදායම් ලාභී දරුදරියන් දහසකට පමණ මෙහිදී අභ්‍යාස පොත් හා පාසල් උපකරණ හිමි වුණා. අද දේශපාලන සිටින්නේ ජාතික ප්‍රශ්න ගැන කතා කරන්න නැතුව ඕම ප්‍රාථමික ප්‍රශ්න ගැන කතා කරන යුගයක තියෙන්නේ. ජාතික මට්ටමේ තියෙන දේශපාලනය සමගේ කාර්යෝ සමගේ බාර ගැන කතා කරන මිසක් අද අවුරුදු 10,000 දින නායක රැකිලක්ෂා ගැන කතා කරන්නේ මේව යටපත් කරලා තියෙන යුගයක් තමයි තියෙන්නේ. මේව ගැන කතා කරන දින දේශපාලන මිනිහෙන් අවශ්‍යයි. මේවගේ තමයි වෙනස් කළා මනුෂ්‍යභාවයෙන් මේ පාලනය ඇති කරන්න ඕනේ කියන එක මම මේ අපි මතක් කරගෙන යනවා. වත්මන් රජය කිසිසේත්ම බලය රැකගැනීමේ අරමුණෙන් පමණක් ක්‍රියා කරන්නේ නැති බව අමාත්‍ය තල්තාතු කෝරළ මහත්මිය පවසනවා. අපි මොන අභියෝග ආවත් අපි ඉන්නේ ජනතාවගේ පැත්ත. බලය ලබා ගැනීමට සහ බලය රැකගැනීමට පමණක් හිතාගෙන වැඩ කරන ආණ්ඩුවක් නෙමෙයි මේ තියෙන්නේ. සිංහලද මුස්ලිම්ද ද්‍රවිඩද නෙමෙයි අපි ඔක්කොම මනුෂ්‍ය වර්ගයාගේ අය කියලා හිතාගෙන අපි වැඩ කරන්නට ඕනේ. අමාත්‍යවරිය මේ බව ප්‍රකාශ කළේ පැල්මඩුල්ල ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ පැවති උත්සවයකදී.
පසුගිය වසරේ ගංගවතුරින් හා නායෑමෙන් ආපදාවටපත් පවුල් 392කට වන්දි ප්‍රදානය මෙහිදී සිදු කෙරුණා. නව වසරේ තම ගෙවත්තේ රෝපණය කිරීම සඳහා අඹපැල බෙදා දීමටද මෙහිදී පියවරගෙන තිබුණා. නියෝජ්‍ය අමාත්‍ය කරුණාරත්න පරණවිතාන මහතාද මෙම අවස්ථාවට එක්ව සිටියා. ගංගවතුරෙන් පීඩාවට පත් කිලිනොච්චිය සහ මුලතිව් දිස්ත්‍රික්කවල ජනතාවගේ නිවාස ගැටලු විසඳීමේ වැඩපිළිවෙල ලබන 12වනදා ආරම්භ කරන බව අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ගංගවතුර නිසා නිවෙස් අහිමි වුණු මේ ප්‍රදේශයේ ජනතාවගේ නිවාස තිබුණටත් වැඩිය ශක්තිමත්ව ගොඩනගලා ගංගවතුර කියන හානිය හරහා සුබවාදී ශක්තිමත් අනාගතයක් විපතට පත්වන සියලු දෙනාටම උදා කරන්නට අපි කටයුතු කරනවා කියන ප්‍රතිඥාව අපි අපේ ආදරණීය සහෝදර ජනතාවට ප්‍රකාශ කරා. නැවත නිවෙස් ඉදිකර දීමේ ව්‍යායාමය ජනවාරි 12වෙනිදා අපි කිලිනොච්චි මුලතිව් බල ප්‍රදේශයේ ආරම්භ කරනවා කියන එක ප්‍රකාශ කරන්නට ඕන. उत्तर पलाट बलपै गंगवतुरेन पीडावट पात किलिनोच्चि हा मुलतिव दिस्त्रिक जनतावट सहन लबादी में तवत वेडपिरिविलाक अमात्यवरयागे प्रधानत्वेन पेवत्तुना किलिनोच्चिय पन्नन्कांडी पासले सहा पुदुकुटु इरप्पु मंडकांडाल प्रदेशवल अवतन कंदवुरुवल सिटिन जनतावगे सोदुक सोया बेलीमट अमात्यवरया पियवर गत्ता एम जनतावट सहन लबादी में दी हमुदा अंशु सिदुकरन मेहेद अमात्यवरयागे एगेमट लक्कुना පසුගිය සති කිහිපයේ පැවති දේශපාලන අර්බුදයේ නිමවීමෙන් පසු යුරෝප ආයෝජකයන් මෙරට ගෙන්වා ගැනීමට හැකි වී තිබෙන බව බ්‍රිතාන්‍ය ශ්‍රී ලංකා වාණිජ මණ්ඩලයේ සභාපති ජයම්පති පෙරේරා මහතා පවසනවා. ශ්‍රී ලංකාව තුළ ප්‍රජාතන්ත්‍රවාදය සහ නීතිය ස්ථාපිත වීම නිසා යුරෝප ආයෝජකයන් පැමිණීම සඳහා විශේෂ කැමැත්තක් දක්වන බවයි ජයම්පති පෙරේරා මහතා පෙන්වා දෙන්නේ. කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් ඔහු මේ බව කියා සිටියා. මොනහරි කරයි කියලා අපි හිතනවා. ඉතින් අපි කාවට ඉංගලන්තේ වගේ රටවල් වලින් ගොඩක් ආයෝජන ගේන්න පුළුවන් කියලා. ඒගොල්ලන්ටත් ඇවිල්ලා මෙහෙ වැඩ කරන්න පුළුවන් කියලා. ඉතින් ඒක මෙගාපොලිස් එකේ කරන දේවල් අපි හිතනවා හරියට කරුණොත් ලංකාවට ලොකු බලාපොරොත්තු තියාගන්න පුළුවන් දෙයක්. බස් ගාස්තු අඩු කිරීමේ සහනය ජනතාවට ලබා නොදෙන බස් රථ සොයා වැටලීම් සිදු කරන බව ජාතික ගමනාගමන කොමිෂන් සභාව පවසනවා. බස් ගාස්තු අඩු කිරීම සම්බන්ධයෙන් මේ වන විට සියලු බස් සංගම් දැනුවත් කිරීමට පියවරගෙන තිබෙනවා. ඉන්ධන මිල අඩු කිරීමට සාපේක්ෂව බස් ගාස්තු 4%කින් අඩු කිරීමට තීරණය කෙරුණා. මෙම ප්‍රතිලාභය මගී ජනතාවට ලබා නොදෙන බස් රථ සම්බන්ධයෙන් පැමිණිලි කරන ලෙස ජාතික ගමනාගමන කොමිෂන් සභාව ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. 19.55 දුරකථන අංකයට එම පැමිණිලි යොමු කළ හැකි. අදින පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාග ප්‍රතිපල නැවත සමීක්ෂණය සඳහා ලබන 16 වෙනිදා දක්වා ඉල්ලුම් කළ හැකි බව විභාග දෙපාර්තමේන්තුව සඳහන් කරනවා. මෙවර අදින පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය සඳහා අපේක්ෂකයින් 321469 දෙනෙකු පෙනී සිටියා. විභාග ප්‍රතිපල අනුව 167907 දෙනෙකු විශ්වවිද්‍යාල ප්‍රවේශය සඳහා සුසුසුකම් ලබා තිබෙනවා. මේ අතර විභාග ප්‍රතිපල නැවත සමීක්ෂණය සඳහා ලබන 16 වෙනිදා දක්වා ඉල්ලුම් කළ හැකි. පාසල් අයදුම් කරුවන් සඳහා නැවත සමීක්ෂණ අයදුම්පත් ප්‍රතිපල ලේකන සමග විදුහල්පතිවරුන් වෙත යොමු කර තිබෙනවා. මේ අතර පෞද්ගලික අයදුම් කරුවන්ට ජාතික පුවත්පත්වල හෝ විභාග දෙපාර්තමේන්තු නිල වෙබ් අඩවියේ පළ කරන දැන්වීම් අනුව අයදුම්පත් යොමු කළ හැකි. වත්මන් දේශපාලන තත්ත්වය පිළිබඳ දූෂණ විරෝධී සංවිධානයේ කැඳවුම්කරු වසන්ත සමරසිංහ මහතා මාධ්‍ය වෙත මෙසේ අදහස් පළ කළා. මුදල් පනතක් පෙරදුනහම ආණ්ඩුව පරාදයි. ආණ්ඩුව පරාදන්න තියෙන හොඳම අවස්ථාවේ විපක්ෂය පැනලා ගිහිල්ලා දැන් අධිකරණයට යන්න හදනවා 80යි තියෙන අපිට ආණ්ඩුව දෙන්න කියන්න කියලා. අපි කියන්නේ ආණ්ඩුවක් තියෙනවද නැද්ද කියලා තීරණය ගන්න ඕනේ අධිකරණය පාර්ලිමේන්තු 113 තියෙනවද නැද්ද කියලා බලන්නේ. ඒතර 113 නැති මිනිස්සු ආණ්ඩුවක් කරනවා නම් නැති බව ඔප්පු කරන්න ඕනේ පාර්ලිමේන්තු ඇතුලේ. පාර්ලිමේන්තු ඇතුලේ 113 නැහැ කියලා ඔප්පු කරන්න පාර්ලිමේන්තු ඇතුලේ බහුතරය නැහැ කියලා ඔප්පු කරන්න ආපු හොඳම අවස්ථාව තමයි අතුරු සම්මත ගිනුමට විරුද්ධ වෙන්න තිබිච්ච අවස්ථාව. ඒ නිසා වැඩි බහුතරයක් තියෙන පක්ෂය හැටියට මේ වෙලාවේ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ විපක්ෂයේ ඉන්නවා. සෑ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ විපක්ෂ නායක ධුරය හම්බ වී තුවේ. එමෙහිම වී තුවේ. ඒක තමයි අපේ ස්ථාවරය.
ප්‍රතිසංස්කරණයට ලක් කරනු අංගොඩ හිඹුටාන පටුමග ප්‍රධාන මාර්ගයේ ජනතා අයිතිර පත් කරනවා. ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී එස්.එම්. මරිකාර් මහතාගේ ප්‍රධානත්වයෙන්. අංගොඩ හිඹුටාන පටුමග ප්‍රධාන මාර්ගය වසර 10ක පමණ කාලයක සිට අබලන්ව පැවතීම හේතුවෙන් ජනතාව මහත් දුෂ්කරතාවට මුහුණ දුන්නා. මාර්ගය ප්‍රතිසංස්කරණය සඳහා වැය කෙරෙන මුදල රුපියල් 141ක්. මෙහිදී අදහස් දක්වූ පාර්ලිමේන්තු මන්ත්‍රී එස්.එම්. මරිකාර් මහතා අපේ පක්ෂය තුලේ අර්බුදයක් නැහැ. අපේ අපේක්ෂිකා සම්බන්ධව අපිට පැහැදිලි ස්ථාවරයක් තියෙනවා. ඒ නිසා ජනාධිපතිවරණය තියන්න කියලා අපි යෝජනා කරනවා. ජනාධිපතිවරණය ජයග්‍රහණය කරපු ගමන් අපි ඊළඟට පාර්ලිමේන්තුවේ ඒ පත් වෙන ජනාධිපතිවරයාට අවශ්‍ය විදිහට ගැලපෙන පාර්ලිමේන්තුවක් පත් කරගන්න පාර්ලිමේන්තුවේ 3න් 2 දීලා පාර්ලිමේන්තු මැතිවරණයක් තියලා පළාත් සභා මැතිවරණයක් තියලා ඉතින් ඒ ටික සියල්ල ජයග්‍රහණය කරාම රටට සමාජයට මීට වඩා වැඩක් කරන්න පුළුවන්. මට කලකිරීමක් නැහැ. මට නියෝජ්‍ය අමාත්‍යකම කම්බුණ තමයි තරහයයි. අනිවාර්යෙන් බලාපොරොත්තු වෙනවා. ඉතින් බොරු කියන්න ඕනේ නැහැ නේ. මම කියන්නේ ඉන්න කණ්ඩායම අතර මම කැමතිකම් වල සුදුසුයි. හැබැයි ලැබුණොත් ගන්නවා. නොලැබුණයි කියලා ඉවරලා තරහ යනවා. පක්ෂය දාලා යන්නේ. විදුලි පේනු සහ කෙවෙනි සඳහා හඳුන්වා දුන් නව ප්‍රමිතීන් හෙට සිට ක්‍රියාත්මක බව ශ්‍රී ලංකා මහජන උපයෝගිතා කොමිෂන් සභාව පවසනවා. ඒ අනුව හෙට සිට අලෙවි කළ හැක්කේ සහ මිලදී ගත යුත්තේ එම ප්‍රමිතීන්ට අනුකූල පේනු සහ කෙවෙනි පමණක් වෙනවා. විශේෂයෙන් කොටු ප්ලග් මේ අනුව භාවිතයට ගැනෙනවා. නිවාස හෝ වෙනත් ගොඩනැගිරිවල දැනට භාවිත පේනු සහ කෙවෙනි ඉවත් කළ යුතු නැහැ. එහෙත් අලුතෙන් මිලදී ගැනීමේදී සහ සවිකිරීමේදී නව ප්‍රමිතීන්ට අනුකූලව එය සිදු කළ යුතු වෙනවා. විදුලි අනතුරු අවම කර ගැනීමේ අරමුණෙනුයි විදුලි පේනු සහ කෙවෙනි සඳහා නව ප්‍රමිතීන් හඳුන්වා දී ඇත්තේ. හෙරොයින් ඇතුළු මත්ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 278කට ආසන්න ප්‍රමාණයක් සමග බංග්ලාදේශ ජාතිකයින් දෙදෙනෙකු දෙහිවල ප්‍රදේශයේදී අත්අඩංගුවට තිබෙනවා. මේ සම්බන්ධයෙන් අදහස් දක්වන පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා. අද මේ ස්ථානයේ තිබෙනවා මේ වෙද්දි අපි කිරලා බැලුවා මේ ස්ථානයේ තිබිලා සොයාගෙන තිබෙනවා හෙරොයින් කිලෝ 272ක ප්‍රමාණයක්. ඒ අනුව ලංකාව ඉතිහාසයේ මේ වෙද්දි අත්අඩංගුවට ගන්නා ලද වැඩිම හෙරොයින් තොගයේ වශයෙන් මේ තොගයේ වාර්තා වෙනවා. කිලෝ 272ක පමණ ප්‍රමාණයක් වටිනාකම රුපියල් මිලියන 3264ක් පමණ වෙනවා. ඊට අමතරව මේ නිවස තුල සංගවල තියෙද්දී පොලිස් මත්ද්‍රව්‍ය කාර්යාංශ නිලධාරීන්ට පොලිස් විශේෂ කාර්ය බලකාය නිලධාරීන්ට හොයා ගන්න හම්බුණා තව කොකේන් කිලෝ 5ක ප්‍රමාණයකුත්. ඒ කොකේන් කිලෝ 5ේ වටිනාකම රුපියල් මිලියන 75ක් පමණ වෙනවා. දැන් ක්‍රීඩා පුවත්. ශ්‍රී ලංකාවේ මුදලට තරඟ පාවා දීම සඳහා පාතාලයේ සම්බන්ධ බව ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලයේ ක්‍රීඩා මාත්‍ය හරින් ප්‍රනාන්දු මහතා වෙත දැනුම් දී තිබෙනවා. ඇලෙක්ස් මාෂල් මුණගැහිච්ච වෙලාවේදී එතුමා කිව්වා ලංකාව තමයි ලෝකේ තියෙන දූෂිතම ක්‍රිකට් සංගමය හැටියට වාර්තා කරන්න කියලා. සිම්බාබ්වේ වල ඇඩ්මිනිස්ට්‍රේෂන් එකේ ප්‍රශ්නයක් නැහැ. අනිත් මිනිස්සු ඇවිල්ලා අතපෙවීම නිසා තමයි ඒකේ ප්‍රශ්නේ තියෙන්නේ. හැබැයි ශ්‍රී ලංකා ක්‍රිකට් එක යට ඉඳන් උඩට යනකම් ගන්න දෙයක් නැහැ කියන එක තමයි එතුමන්ලා ප්‍රකාශ කරේ. ලංකාවේ මේ වෙනකොට කරලා තියෙන පරීක්ෂණ ටික සමහර කට්ටියගේ නම් මූණවල් එසියලු දේත් එක්ක මට පෙන්නවා. ICC වාර්තාව තුල පැහැදිලිව තව කියලා තියෙන්නේ ලංකාවේ ඇතුළට ඒගොල්ලන් පූර්ණ කාලීන කාර්යාලයක් ස්ථාපනය කරනවා. මේකෙන් එතුමාලට පුළුවන් වෙයි කියලා හොයාගෙන මේ සියලු දේවල් ටික තව මාසයක් දෙකක් ඇතුළත ඉවර කරන්න. ඇන්ටි කරප්ෂන් ලෝ එකක් ලංකාවේ නැහැ. දඩුවන් දීමේදී අපිට දැවැන්ත ප්‍රශ්නයක් තියෙනවා නීතිය හැදිලා නැති නිසා. දැන් මේ වෙලාවේ තියෙන එක නීතිපති දෙපාර්තමේන්තුවේ ICC කිව්වා ඇම්නෙස්ටි පීරියඩ් එකක් එහෙම නැත්නම් කාලයක් ලබා දෙනවා කියලා ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ සියලු දෙනාට ඉස්සරහට ඇවිල්ලා වෙලා තියෙන දූෂණයන් වංචාවන් ගැන කියන්නේ. බොහොම කනගාටුදායක තත්ත්වයකට තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාව පත් වෙලා තියෙන්නේ. විශේෂයෙන් මේකේ තියෙන්නේ නිලධාරී විසින් සිදු කරපු දේවල් කියන එකයි මේ අස්සද කියන්න ඕනේ. ඒ වගේම ICC කිව්වා පාතාලය පවා මේකට සම්බන්ධතා දක්වනවා කියන එක තමයි පෞද්ගලික මුණගැහිච්ච වෙලාවේ කිව්වේ. අමාත්‍යවරයා මේ බව කියා සිටී. ක්‍රීඩා අමාත්‍යංශයේ අද පැවති විශේෂ මාධ්‍ය හමුවකට එක්වෙමින් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට අතුරු කමිටුවක් පත් කිරීම පිළිබඳ ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලයේ තීරණය ලබන දහවන්දාට පෙර ලබා දෙනු ඇතැයි ක්‍රීඩා අමාත්‍ය හරින් ප්‍රනාන්දු මහතා පැවසුවා. එතුමන්ලට සැකදීන මේ පරීක්ෂණවල නම් ගෑවෙන කණ්ඩායමක් මැතිවරණයට එනවා නම් ඒක ප්‍රශ්නයක් ICC ට. ඒ නිසා තමයි අන්තර් පාලක මඩුල් ලක් කරන්න ඒගොල්ලොමුත් කැමති වෙයි කියන හැඟීමක් තමයි මට තිබුණේ එතනට යයි කියලා. ජනවාරි පළවෙනි සතියේ ICC ගේ සියලු දෙනාම කැඳවලා ඒ සම්බන්ධයෙන් තීරණයක් ගන්න බලාපොරොත්තු වෙනවා කියලා මම විශ්වාස කරනවා. ජනවාරි 10 වෙනිදට ඉස්සෙල්ලා ඔව්ද නැද්ද කියන එක කියන්න පුළුවන්. මම අත්‍යවශ්‍යම සාකච්ඡා කරා සිදත් උතුමුනි රුෂාන් මහනාම කුමා සංගක්කාර මහේල ජයවර්ධන මේ සියලු දෙනාත් එක්ක
සාකච්ඡා කරා ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන් සියලු දෙනා ක්‍රිකට් කෙලින් කරන්න කාලයක් අරගෙන ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාව අරන් දෙන්නම් කියන කතාව කිව්වා මඩ ගෑවිච්ච නැති පිරිසුදු චරිත ඉදිරිපත් වෙනවා නම් මම හිතනවා ICC එක ඒකට 10 ගුණයකින් කැමති වෙනවා මේ සමගින් 19 රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමවට පත් වෙනවා යලිත් හමුවමු රාත්‍රී 9:30ට www.itnnews.lk